ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අද ගෙනාව ගේම් ප්ලේ එකක් මචං. ඉතින් හුඟ කාලයකට පස්සේ ෆෝන් එකේ ස්ටෝරේජ් නිසා මං නාලං වුණා. ඉතින් මට එක දෙයක් වැටහී තිබුණා, මං ගේම් ප්ලේ ගේන්නේ නැති ටිකට මං පොඩි ෂෝට් එකක් දැම්මා. දැන් ඉතින් ආයි ගමන් ෆ්‍රී ෆයර් සීන් එකේ ඉන්නේ. අර ගිය පාර වගේ කානේජ් වර්ස් IGI ඒවා පැත්තකින් තියලා මං බැලුවා පොඩ්ඩක් ෆ්‍රී ෆයර් පටන් ගන්න ගිය අවුරුද්ද. බලහන් බං, උඹලා නිකන් බල්ලෝ වගේ වැළලෙන්න හදන්න එපා බං. අඩෝ මේ ගේම් එක පටන් ගත්ත ගමන් මාත් වැළලෙන්න හදනවා. උඹලා මේ බල්ලෝ වගේ වැළලෙන්න එපා බං. මන මගුලක් නේ ඔය. අලුතෙන් ආපු කලු යකෝ මං මාසෙකට කලින් පටන් ගත්ත උඹලට වැඩක් නෑ නේ බං මොන ගේම් එකට ආවත්. එහෙම ආපු එකක් නෑ නේ බං. උඹලා ඕන නම් හිතාගන්න, උනාට කමෙන්ට් දාන්න එපා. මේක තමයි මේ ගේම් එකේ තියෙන ලෙජන්ඩරිම වාහනේ මචං. ඉතින් ආ පට්ටම පදිරියන්නේ. සුපිරියක් ඈ මේ වාහනේ නම්. ටොප් ස්පීඩ් තියෙනවා 260ද කොහෙද? පාරවල් බදාගෙන යන්නේ. ආ මේ කියන් බලන්න රීස් එක. ඉතින් ෆ්‍රී ෆයර් බලන්න ඕනේ කට්ටියක් ඉන්නවනේ. ආසාවෙන් බලන්න ඉන්න කට්ටියක් ඉන්නවා නම් වරෙන් BG Hub එකේ දන්නවනේ. BG Hub එකේ මගේ හොඳම යාළුවා පලයන් යන්න බූරුවා අම්මට. පලයන්කෝ. මම මගුලක්ද මන්ද පලයන් යන්න බූරුවා. ඉතින් මම මේ ගහන ටැබ් එකෙන් කීබෝඩ් එක එකලා ඩිස්කනෙක්ට් වෙන මොන මගුලක්ද මන්ද. එතකොට ටච් වෙන්නේ නැහැ, හැරෙන්නෙත් නැහැ, යන්නෙත් නැහැ. යනවා හැරෙන්නේ නැහැ. ටැබ් එකේ කීබෝඩ් එකෙන් ගහන්නේ පොඩ්ඩක් ඩිස්කනෙක්ට් වෙනවා. දැන් ඉතින් ඔය පොඩ්ඩ බොඩ අම්මට හුඩු බේක් එක අල්ලන්. ඉතින් ෆ්‍රී ෆයර් එකේ අරූට මං නොකියා දැන් ඌ මහා මෝඩයෙක් බං. ඌගේ චැනල් එකේ ඇති කහනවල ලයිව් කිය එක. අනේ ඌ මහා බූරුවෙක් බං BG Hub එකේ. ඕන්න ඌ සබ්ස්ක්‍රයිබ් කරගන්න. නෑ යකෝ මං සබ්ස්ක්‍රයිබ් කරාම මං කිව්වා නම් කියන්න එපා. හොඳේ. ඊට පස්සේ කොහොම හරි ඌ කස්ටම් එකක් හදලා මං දැක්කේ ලයිව් එකේදී. ඌ කස්ටම් එක හදලා දාලා තියෙන්නේ මොකක්ද දන්නවද? ලෝන් වුල්ෆ්. අනේ ඌට ආච්චිට හාල් කරා ගන්න ගියා ලෝන් වුල්ෆ් දානවා හොඳයි නිකන් අර නිකන් ඩුවල් එකක් දාලා ගහනවා. ඌ බූරුවෙක් බං මහා නිකන් බොරුවට කස්ටම් හදන්න පිස්සුද කොහෙද ඌට. ඊට පස්සේ කොහොම හරි දැන් මං ඌගේ මල්ලිත් ගහනවා දැන්. සෙනසුරාදා දැන් අද අඟහරුවාදානේ. ඔව් අද අඟහරුවාදා. ඔයගොල්ලෝ බලන්නේ බදාදා හරි අඟහරුවාදා හරිනේ. ඊට පස්සේ බදාදා හරි අඟහරුවාදා හරි බලනවා නම් කොහොම හරි සෙනසුරාදා තමයි දාන්නේ. අර රේස් එක ඉවරයිත් එක බං. ඉතින් මේ වාහනේ ලු බං වාහනේ මොකටද බං වාහනේ මගුල්. ඉතින් ඒ ලයිව් එකේදී මං හිතන් ඉන්නේ 2 versus 1 එකක් ගහන්න BG Hub එකේ උගේ මල්ලිවයි දාන්න. උගේ මල්ලි එක ටීම් එකකට දාලා මල්ලිවයි ඌවයි දාලා මං තනි ටීම් එකකට ගිහිල්ලා හෙඩ්ෂොට් වලට අර මොකද YouTube කාරයෙක් හදලා තියෙනවා වන් ටැබ් මේක. ඉතින් ඒකෙන් ගහනවා. හොඳේ. ඉතින් ඔයගොල්ලෝ ලයිව් එක බලන්න. එහෙනම් ඉතින් කොල්ලෝ අදට අපි ගියා.